හරි. දරුවනි දැන් අපිට ගානක් තියෙනවා මේ වෝල්ට් මීටර් සම්බන්ධයෙන්. හරි. චුට්ටක් මම ඔබට පැහැදිලි කරලා දෙන්නම්. මෙන්න මේ වෝල්ට් මීටර් හා සම්බන්ධයෙන්. හරි. අපිට හිතන්න මෙහෙම කෝෂයක් තියෙනවා. මෙහෙම තියෙනවා. මෙන්න මේකේ අපිට කොහේ හරි තියෙනවා අපි හිතමුකෝ මෙහෙම ප්‍රතිරෝධකයක් තියෙනවා. මේ හරියට තව ප්‍රතිරෝධකයක් තියෙනවා. මෙහෙම තියෙනවා. එතකොට මම මෙන්න මෙයාගේ විද්‍යුත් ගාමක බලය E කියමු. අභ්‍යන්තර ප්‍රතිරෝධය R කියමු. දැන් මෙතනින් I කියලා ධාරාවක් ගලාගෙන යනවා. මට මේ ප්‍රතිරෝධය R1 කියමු. මේක R2 කියලා කියමු. මට මෙන්න මේ R1 හරහා විභවාන්තරය හේවීමට අවශ්‍ය නම් R1 හරහා විභවාන්තරය සෙවීමට අවශ්‍ය නම් මම වෝල්ට් මීටරයක් සවි කරන්නේ කොහොමද? මෙන්න මෙයා හරහා මට විභවාන්තරය සෙවීමට අවශ්‍ය නම් මම වෝල්ට් මීටරයක් හයි කරන්නේ කොහොමද? ඔව්. මම වෝල්ට් මීටරයක් අරගෙන මෙන්න මේ ප්‍රතිරෝධයේ දෙකලවරට සමාන්තරව මෙන්න මෙහෙම මෙයාට දෙකලවරට සමාන්තරව පුතේ මම මෙන්න මේ ආකාරයට සවි කරනවා වෝල්ට් මීටර එක. එතකොට මේ ප්‍රතිරෝධයට අවශ්‍ය නම් මෙතනත් සවි කරනවා තව වෝල්ට් මීටර එකක්. එතකොට මට දැන් මෙන්න මේ පරිපථයට ඇමීටරයක් හයි කරන්න අවශ්‍ය නම් මෙන්න මේ පරිපථයට මට අවශ්‍ය වෙනවා ඇමීටර එකක් හයි කරන්න. එහෙමනම් මම මොකද කරන්නේ? ඔව් මම ඇමීටරයක් අවශ්‍ය නම් මම මෙන්න මේක මෙහෙම ඩැමේජ් කරනවා. ඩැමේජ් කරලා මට මෙතන හෝ කැමති තැනක් ශ්‍රේණිගත ස්ථානයක් ඩැමේජ් කරලා මම මෙන්න මේකට සවි කරනවා ඇමීටර එකක්. ඇමීටරයක් හයි කරනවා. පැහැදිලිනේ? රයිට්. මෙහෙම වෝල්ට් මීටර මෙහෙම ඇමීටරයක් හයි කරනවා. එතකොට අපි ගත්තොත් එහෙම මෙන්න මේ වෝල්ට් මීටර තියෙනවා පුතේ මෙන්න මෙහෙම වර්ග දෙකක්. වෝල්ට් මීටර තියෙනවා වර්ග දෙකක්. මේවා මම විද්‍යුතයේ සිද්ධාන්තත් එක්ක ඔබත් එක්කම සාකච්ඡා කරලා තියෙනවා. එකක් තමයි තාත්වික. මේක පරිපූර්ණ. තාත්වික මීටර් පරිපූර්ණ වෝල්ට් මීටර්. පරිපූර්ණ වෝල්ට් මීටර එක ප්‍රතිරෝධය ආසන්න වශයෙන් අනන්තයයි.
තාත්වික වෝල්ට්මීටර් වල ප්‍රතිරෝධය ඉතා ඉහළයි. එතකොට මේ පරිපූර්ණ වෝල්ට්මීටරයක් ගත්තොත් පරිපූර්ණ වෝල්ට්මීටරය සරහා ධාරාව මේක හරහා ධාරාව ගලන්නේ නැහැ. තාත්වික වෝල්ට්මීටරයක් හරහා I ඉතා සුළු වශයෙන් ගලනවා. එහෙනම් වෝල්ට්මීටර ගත්තොත් පුතේ පරිපූර්ණ වෝල්ට්මීටරයක් කිව්වොත් මේකේ ප්‍රතිරෝධය ආසන්න වශයෙන් අනන්තයයි මේක හරහා ධාරාවක් ගලන්නේ නැහැ. එහෙනම් අපිට නියම පාඨාංක දෙන වෝල්ට්මීටර තමයි දරුවනේ මෙන්න මේ පරිපූර්ණ වෝල්ට්මීටර කියලා කියන්නේ. අපිට නියම පාඨාංක දෙන වෝල්ට්මීටර තමයි අපි කියන්නේ පරිපූර්ණ වෝල්ට්මීටර කියලා. ඒ වගේම තාත්වික වෝල්ට්මීටර කියලා කියන්නේ මේ තාත්වික වෝල්ට්මීටරයක් සාමාන්‍ය හොඳ වෝල්ට්මීටරයක් නම් මේකේ ප්‍රතිරෝධය ඉතාම ඉහළයි. මේක හරහා ඉතා සුළු ධාරාවක් යන නිසා අපිට නිර්වද්‍යම පාඨාංකය ලැබෙන්නේ නැහැ. පැහැදිලිද? නිවැරදිම පාඨාංකය මට ලැබෙන්නේ නැහැ. හරි. එතකොට මම ගත්තොත් හරි. ඇමීටර සම්බන්ධයෙන් ගත්තොත් ඇමීටර් ගත්තොත් මේකෙත් තියෙනවා තාත්වික ඇමීටර් සහ පරිපූර්ණ ඇමීටර්. තාත්වික ඇමීටර් සහ පරිපූර්ණ ඇමීටර් කියලා ඇමීටර් වර්ග දෙකක් තියෙනවා. ඇමීටරයක් පුතේ හැම වෙලාවෙම අපි සම්බන්ධ කරන්නේ කොහොමද? ශ්‍රේණිගතව. පරිපථයෙන් ශ්‍රේණිගතව. මේක සමීකරණේ ශ්‍රේණිගතව සමීකරණේ. එතකොට පරිපූර්ණ ඇමීටර් එක ප්‍රතිරෝධය අපි කියනවා බිඳුවයි කියලා. මේක හරහා I උපරිම ලෙස ගලනවා. තාත්වික ඇමීටර් එක R ප්‍රතිරෝධය ඉතා කුඩායි. මෙතනින් I right බොහෝ ප්‍රමාණයක් ගන්නවා. මෙතන විභවයක් සුළු විභවයක් රඳවා ගන්නවා. සුළු විභවයක් රඳවා ගන්නවා. හේතුව තමයි මේකේ ප්‍රතිරෝධයක් තියෙන නිසා. right එහෙනම් පරිපූර්ණ ඇමීටර් තමයි නියම ඇමීටර් අපිට නිවැරදිව පාඨාංක ලබා ගන්න හැකියාව තියෙනවා. ඔබට මතක ඇති මම විභව බෙදුම කියන එක ඔබට කියලා දුන්නා. මතකද? මම කියලා දුන්නා විභව බෙදුම. මම කියලා දුන්නා විභව බෙදුම කියන එක. විශේෂයෙන්ම ශ්‍රේණිගත පරිපථයක මේ වගේ ශ්‍රේණිගත ප්‍රතිරෝධ පද්ධතියක මේක R1 R2 R3 කියලා කියමු අපි. එතකොට මෙන්න මෙයාගේ මේ දෙකලවර මෙන්න මේ ප්‍රතිරෝධ පද්ධතියේ දෙකලවර විභවාන්තරය V නම් මම මේක V1 කියලා ගන්නවා. මේක V2 කියලා ගන්නවා. මේක V3 කියලා ගන්නවා.
එතකොට මට V1 අගේ ගන්න පුළුවන්. ශ්‍රේණිගතව තියෙන ප්‍රතිරෝධ ඔක්කොගම ඉර යට දාන්න. දැන් අපි දන්නවා ශ්‍රේණිගත නම් මොනවද බෙදෙන්නේ පුතේ? විභවාන්තර මේ ආකාරයට බෙදෙනවා ශ්‍රේණිගත නම්. හැබැයි පොදු වෙනවා කවුද? I. පොදු වෙනවා I නේ. එතකොට මට V1 ලියන්න පුළුවන්. ඉර යට දාන ප්‍රතිරෝධ වල එකතුව R1 ධන R2 ධන R3 V1ට අදාළ ප්‍රතිරෝධය අපි ලියනවා R1යි කියලා. ශ්‍රේණිගතව ඉන්න ප්‍රතිරෝධ ටික ඔක්කොම ඉර යට ලිව්වා. අපිට අවශ්‍ය V1 V1ට අවශ්‍ය ප්‍රතිරෝධය ඉර උඩ ලියලා මේක වැඩි කරනවා. මෙන්න මේ R1 R2 R3 තුන් දෙනාටම තියෙන විභවාන්තරය. R1 R2 R3 තුන් දෙනාටම තියෙන විභවාන්තරය වැඩි කරනවා. එමනම් මට V2 අවශ්‍ය නම් හිතන්න මට V3 අවශ්‍යයි කියලා පුතේ. V3 අවශ්‍ය නම් මම කොහොමද ගන්නෙ? ඉර යට දානවා ශ්‍රේණිගත ප්‍රතිරෝධ ඔක්කොම. R1 ධන R2 ධන R3 තුන් දෙනාම දානවා. දාලා V3ට අදාළ ප්‍රතිරෝධය කවුද? V3ට අදාළ ප්‍රතිරෝධය R3 වැඩි කරනවා. මේ V මෙන්න මේ R1 R2 R3 තුන් දෙනාගෙටම අයිති මුළු විභවාන්තරේ V ගේ. පැහැදිලිද? මේක තමයි අපි කියන්නේ විභව බෙදුම කියලා. එතකොට අපි ගත්තොත් අපි යම් බලන්න ගැටලුව වෙත. හරි. පරිපථයක ලක්ෂ දෙකක් අතර විභවාන්තරය මැනීමට ගන්නා වෝල්ට් මීටරයේ අභ්‍යන්තර ප්‍රතිරෝධය එම ලක්ෂ දෙක අතර ප්‍රතිරෝධයට වඩා ඉතා විශාල නම් එහි විභවාන්තර මෙනුවෙන් ලද අගය එහි නියම අගයට ඉතාම ආසන්නය. මෙම ප්‍රකාශය පැහැදිලි කරන්න. හරි. පුතේ අපි ගත්තොත් එහෙම අපි දන්නවා පරිපූර්ණ වෝල්ට් මීටරයක් කියලා කියන්නේ මොකක්ද? පරිපූර්ණ වෝල්ට් මීටරයක් කියලා කියන්නේ ප්‍රතිරෝධය අනන්තයයි උපකල්පනය කරන වෝල්ට් මීටරයක්. එතකොට පරිපූර්ණ වෝල්ට් මීටරයක ප්‍රතිරෝධය අනන්තයක් වෙද්දී දැන් අපි මෙන්න මෙහෙම හිතන්නකෝ. මල් ළඟ මෙහෙම ප්‍රතිරෝධයක් තියෙනවා. මේ ප්‍රතිරෝධය හරහා අපි සවි කරනවා වෝල්ට් මීටරයක්. මෙහෙම වෝල්ට් මීටරයක් හයි කරගන්න. එතකොට මේකේ ප්‍රතිරෝධය අනන්තයයි නම් මෙතනින් I කියලා ධාරාවක් ආවා කියලා හිතන්නකෝ. ප්‍රතිරෝධය අනන්තයයි නම් මෙන්න මේ මාර්ගය ඔස්සේ ධාරාව ශුන්‍යයි. අදාළ ප්‍රතිරෝධය හරහා සම්පූර්ණ I ධාරාවම ගලාගෙන යනවා. I ධාරාවම ගලාගෙන යනවා. පැහැදිලිද? right. එතකොට වෝල්ට් මීටරයේ ප්‍රතිරෝධය අනන්තය නොවි ඉතා කුඩා ගයක් වුණොත් මෙන්න මේ වෝල්ට් මීටරයේ ප්‍රතිරෝධය අනන්තය නොවි කුඩා ගයක් වුණොත් මෙන්න මේ I ධාරාව බෙදෙනවා I1 සහ I2 විදිහට.
එතකොට මොකද වෙන්නේ? ලැබෙන පාඨාංකය වෙනස් වෙනවා. හේතුව මෙන්න මේ ප්‍රතිරෝධය හරහා ගැලිය යුතු ධාරාවෙන් විශාල කොටසක් වෝල්ට් මීටරය හරහා යනවා. විශාල කොටසක් වෝල්ට් මීටරය හරහා යනවා. ප්‍රතිරෝධය අඩුයි කියන්නේ මේ හරහා ගලන ධාරාව වැඩි දරුවනේ. ඒත් මෙන්න මේ ප්‍රතිරෝධය ඉතා විශාලගයක් නම් මෙන්න මේ I දෙකගේ ඉතා කුඩයි. I දෙකගේ ඉතාම ආසන්නයි බිඳුවට. ඒක නිසා I එක බොහෝසෙන් ආසන්නයි Iට. හරි. I දෙක ඉතා කුඩයි ආසන්නයි බිඳුවට. රයිට්. මේකේ ප්‍රතිරෝධය වැඩි නම් මෙන්න මේ මාර්ගය ඔස්සේ ධාරාව ගැලීමට ඇති හැකියාව ඉතාම අවම වෙනවා. ඒක නිසා වැඩි ධාරාවක් මෙන්න මේ ප්‍රතිරෝධය හරහා ගලාගෙන යනවා. පැහැදිලිද? හරි. එතකොට මේ ප්‍රතිරෝධය විශාල වෙන්න වෝල්ට් මීටරය හරහා ගලන ධාරාව අඩුයි. එවිට ප්‍රතිරෝධය හරහා යන ගලාගෙන ධාරාව මුළු ධාරාවට බොහෝසෙයින් සමාන නිසා බොහෝසෙයින් නිවැරදි අගයක් ලැබෙනවා. එම නිසා වෝල්ට් මීටරේ අභ්‍යන්තර ප්‍රතිරෝධය ඉතා විශාල වෙන්න මොකද වෙන්නේ? වෝල්ට් මීටරය හරහා ගලන ධාරාව ශුන්‍යයට ආසන්න වෙලා බිඳුවට ආසන්න වෙලා ප්‍රතිරෝධය හරහා සම්පූර්ණ ධාරාව පාහේ ගලාගෙන ගොස් නිවැරදි පාඨාංකයක් ලබා දෙනවා. මේක තමයි සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ. හරි. දැන් මම ගත්තොත් මට මෙතන තියෙනවා V1 සහ V2 වෝල්ට් මීටර් දෙකක් රූපේ පරිදි පරිපථයකට සම්බන්ධ කර ඇත. right. හරි. බලමු. දැන් මට මෙන්න මෙහෙම කියලා තියෙනවා. මේක 45යි වෝල්ට්ලු. මේක 45යි වෝල්ට්ලු. right. V1 සහ V2 වෝල්ට් මීටර් දෙකක් රූපය පරිදි පහත පරිදි සම්බන්ධ කර ඇත. V1 අභ්‍යන්තර ප්‍රතිරෝධ 900යි V1 පටන V2 පටන 55යි නම් මේක 55ක් වෙන්න ඕනේ. මේක 45ක් නෙමෙයි දරුවනේ. මේක 55යි වෝල්ට් වෙන්න ඕනේ. නම් වෝල්ට් මීටරයේ අභ්‍යන්තර ප්‍රතිරෝධයේ අගය ගණනය කරන්න. right. දැන් x සහ y සම්බන්ධතාව ඉවත් කළොත් V1 V2 පාඨාංක මොනවාද? right. අපි බලමු. දැන් අපිට මෙන්න මෙහෙම මේවා දෙකක් දීලා තියෙනවා. දැන් අපි බැලුවොත් එහෙම මේ දෙන්නගේ අපි මෙතන x සහ y අතර කම්බියක් තියෙනවා කියලා කියන්නේ මොකද වෙලා තියෙන්නේ? x සහ y අතර කම්බියක් තියෙනවා කියලා මේ දෙන්නා එකිනෙක හා සම්බන්ධ වෙලා තියෙන්නේ නේ. right. එතකොට කියනවා අභ්‍යන්තර ප්‍රතිරෝධය 900යි. මේක මෙන්න මේ V1 අභ්‍යන්තර ප්‍රතිරෝධය 900යි. හරි. එහෙනම් V2 අභ්‍යන්තර ප්‍රතිරෝධය අපිට හොයන්න වෙනවා. දැන් මේක මම ගත්තොත් මේ XY කියන දෙන්න මේ වෝල්ට් මීටරයත් පුතේ ක්‍රියාත්මක වෙනව කවුරු විදිහටද? ප්‍රතිරෝධයක් විදිහට. ඇයි හේතුව? මෙයාට අගයක් තියෙනවා 900 ඕම් කියලා. එහෙනම් මේ පරිපථයේ තියෙන මෙන්න මෙහෙම මෙන්න මේ 10 ඕම් ප්‍රතිරෝධය
මේ වගේම තව ප්‍රතිරෝධයක් තියෙනවා මෙහෙම. ඒ වගේම මම මේ වෝල්ට් මීටරය නිසා ඇතිවෙච්ච ප්‍රතිරෝධය මම වෙන වර්ණයකින් ලියන්නම්. නිල් පාටින්. මේ වගේම තව එක්කෙනෙක් ඉන්නවා. මෙහෙම. එතන අපි ගත්තොත් එහෙම මෙහෙම තියෙනවා. මේවා අතර වෝල්ට් මීටර විදිහට තමයි තියෙන්නේ. මේ වගේ ප්‍රතිරෝධ තිබ්බට මේක යගේ 45යි වෝල්ට්, මේක 55යි වෝල්ට්, මේක 900යි ඕම්, මේක මම R කියලා ගන්නම්. එතකොට මේක 1000යි ඕම්, මේක 1000යි ඕම්, එතකොට මේක මෙහෙම සම්බන්ධ වෙනවා. හරි. මෙතන තියෙනවා 10යි ඕම් 100යි වෝල්ට්, 100යි වෝල්ට්, මේක 100යි වෝල්ට්, මෙතන x, මෙතන y. මෙහෙම තමයි අපිට පද්ධතිය දීලා තියෙන්නේ. දැන් මම ගත්තොත් එහෙම ඇත්තටම මේක මේ දෙක සම්බන්ධ වෙනවා කියන්නේ දරුවනේ xy වලින් සම්බන්ධ වෙලා කියලා කියන්නේ මේක මෙහෙම නේද තියෙන්නේ ඇත්තටම පරිපතය. xy දෙන සම්බන්ධයි කියන්නේ මෙහෙම නේද තියෙන්නේ. දැන් මේක ගත්තොත් එහෙම මේකත් අපිට සරල කරන්න පුළුවන් මෙන්න මෙහෙම. මෙහෙම තියෙන්නේ නේද? right. දැන් මේ දක්වා අපිට පරිපථය සරල කර ගැනීමේ හැකියාව තියෙනවා. දරුවනේ දැන් අපි ගත්තොත් එහෙම මෙතන මම අකුරු දෙකක් දාන්නම්. A මේ සංදිය B මේක C කියලා.
දැන් මට පුළුවන් නේද මෙන්න මේ දෙන්න අතර සමකය හොයන්න. right මේ දෙන්න අතර සමකය හොයන්න පුළුවන්. මේ දෙන්න අතර සමකය හොයන්න පුළුවන්. හරි මම දැන් මේ දෙන්න අතර සමකය හොයනවා 900යි 1000යි. මම ලියනවා මෙන්න මේ AB දෙන්න අතර දැන් මේ දෙන්න පුතා මේ සමාන්තරගතයිනේ. XY යාවුණා කියන්නේ මේ දෙන්න මොකද්ද වෙලා තියෙන්නේ? සමාන්තරගතයි. මේ දෙන්නත් සමාන්තරගතයි. පුතේ සමාන්තරගතනවා. ප්‍රතිරෝධ දෙකක් මෙහෙම සමාන්තරගත කරනවා. දෙකක් හෝ කීපයක් සමාන්තරගත කරනවා. හරි මෙන්න මෙයාගේ v සහ මෙයාගේ v ඔක්කොම සමානයි. සමාන්තරගත නම් පුතේ මොනවද සමාන? v සමානයි. ඒ වගේම මෙන්න මේ i බෙදෙනවා i1 සහ i2 විදියට. මෙන්න මේ i බෙදෙනවා කොහොමද පුතේ? i1 සහ i2 විදියට. එතකොට මෙන්න මෙයාගේ ප්‍රතිරෝධය R1 නම් මේක R2 නම් මට ලියන්න පුළුවන් මේ සමාන්තරගත කට්ටියගේ සමකයේ එක යට R සමක සමානයි. එක යට R1 ධන එක යට R2 කියලා. එක යට R සමක සමාන එක යට R1 ධන එක යට R2 කියලා අපිට ලිවීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් මට මෙන්න මේ දෙන්න 900යි 1000යි. ඔන්න ඉන්නවා මේක 900යි 1000යි. මෙහෙම තියෙනවා. මේක පැත්තකට දාමු. සරි. මෙහෙම එකක් නෑනේ. මම මෙතන A කියලා ගත්තොත් B කියලා ගත්තොත් මට AB ගේ සමකය එක යට R AB කිව්වොත් සමානයි එක යට 900 ධන එක යට 1000. එහෙනම් මේ දෙනගේ පොදු හරය මම 9000ක් වගේ ගන්නම්. 9000ට 900 ඒවා 10යි 10 වරක් එක 10යි. ධන 9000ට 10 ඒවා 9යි 9 වරක් එක 9යි. එක යට R AB.
9000යි. හරි. එතකොට මට එකයට RAB ගගේ 19 වෙදීම 9000යි නම් මට මේක උඩට අරන් මේක යට ගන්න පුළුවන්. ඒ වෙලාවේදී මේක උඩට ගිහිල්ලා මේක යට එනවා. මට එනවා RAB සමානයි 9000 බෙදීම 19යි කියලා. හරි. හරි. එතකොට මට එනවා RAB එනවා 9000 අපි බෙදමු 19න්. හාරසිය 73.684යි. 473.684යි. ඕම් වෙනවා. අය පාර මම බෙදන්නම් බලන්න. 9000 බෙදනවා 19. 473.684යි. හරි. එතකොට ඔන්න ඔය RAB මම මෙන්න මෙයාගේ සමකය ගන්නවා. මෙන්න මෙයාගේ සමකය එකක් R අනිත් එක 1000යි. එකක් R අනිත් එක 1000යි. එකයට R සමක සමාන එකයට R ධන එකයට 1000යි. R පොදු හරය වෙන්නේ එකයට R සමක 1000R R වලින් කැපුණාම 1000යි Rට R ඒවා 1000යි 1000 වරක් එක 1000යි ධන මෙතන තියෙනවා 1000 වතාවක් R 10න් බෙදුනහම R වතාවක් එක R. එතකොට මට එනවා RBC මම මේක උඩයට මාරු කරාම මේක උඩයට මාරු වෙනවා සමානයි 1000යි R බෙදීම 1000 ධන R. හරි. මට හරි මේ R සමකයේ උත්තරයක් ගන්න ක්‍රමයක් තියෙනවා. මම මෙන්න මේ දෙන්නගේ සමක දෙක ගත්තොත් මෙන්න මෙහෙම කර හැකිනේ. දැන් ඔය දෙන්නගේ සමක දෙක ගත්තොත් මෙහෙම එක්කෙනෙක්ගේ සමකය මේ ගණන් හදන්න පුතේ නිශ්චිත ක්‍රමවේදයක් නැහැ. අපි විවිධ ක්‍රම වලට උත්සාහ කරලා බලනවා. A B C
එතකොට මෙන්න මෙයාගේ මුළු විභවය මෙන්න මේ දෙකලවරේ මුළු විභවය CI වෝල්ට්. මෙතනලා මෙතනට මුළු විභවය අපි දැක්කා CI වෝල්ට්. මේක 45යි සමානයි 45යි වෝල්ට්. V2 සමානයි 55යි වෝල්ට්. එතකොට මට පුළුවන් මෙන්න මෙයාගේ 473.68යි. මම මෙතනට ලිව්වොත් එහෙම ලියන්න පුළුවන් මේ විභව බෙදුමක් දාලා මෙන්න මේකට විභව බෙදුම දානවා. V1 සමානයි ප්‍රතිරෝධ වල එකතුව 473.68 ධන R. V1 ට අදාළ ප්‍රතිරෝධය 473.68 වැඩි කිරීම මුළු විභවය V. එතකොට V1 ගියගේ මම දන්නවා V1 ගියගේ 45යි. මේ V1 ට එන්න උත්තරේ 45යි. 473.68යි. V ගියගේ 100යි. මුළු V 100යි. 473.68 ධන R. එතකොට මම මේකෙන් මේක ගුණ කරනවා මේකෙන් මේක ගුණ කරනවා R කියලා ගත්තේ මම පුතේ R කියලා ගත්තේ මෙන්න මේ BC අතර සමග ප්‍රතිරෝධය. මෙන්න මේ BC අතර සමග ප්‍රතිරෝධය තමයි මම ගත්තේ R කියලා. R කියලා ගත්තේ මම BC අතර සමග ප්‍රතිරෝධය. දැන් බලමු. මේකෙන් මේක වැඩි කරනවා 473.68 ධන R වතාවක් 45 සමානයි 473.68 වැඩි කිරීම 100. right 45 වතාවක් 473.68 ධන R. මේකෙන් මේක බෙදනවා හරි බලමු අපි 473.68 මෙන්න මෙයාගේ එනවා 1052.62. එක්දස් 52.62 1052.62 අඩු කරනවා 473.68 අපිට එනවා 578.94.
1052යි 6යි 2කින් අඩු කරනවා 470.6ට 578.94යි R BC සමග B හා C අතර සමග ප්‍රතිරෝධය තමයි මෙන්න මේ. හරි. දැන් මම හොයාගත්තා BC අතර සමග ප්‍රතිරෝධය. දැන් මම BC අතර සමග ප්‍රතිරෝධයට ප්‍රකාශනයක් ගත්තා මෙන්න මේ. BC අතර සමග ප්‍රතිරෝධයට එහෙනම් මේ අගේ මෙතනට එනවා. BC අතර සමග ප්‍රතිරෝධය මෙතනට එනවා. හරි. 578.9 සමානයි 10R බෙදීම 10 578.94 සමානයි 10R බෙදීම 10 මේකේ මේක හරස් ගුණ කරනවා. පන්සිය 78.94 10 සමානයි 10යි. හරි. හරි. පන්සිය 78.94 වැඩි කරනවා 10න්. හරි. අපිට එනවා 578.940 578.940 ධන මේකේ මේක ගුණ කරනවා 578.94 R සමානයි 10යි R. එතකොට මේක මේ පැත්තට යනවා 57යි 89.40 57යි 89.40 සමානයි 10යි R ඍණ 578.94 R. දැන් මෙන්න මේ දෙන්නටම R පොදු නිසා මම එළියට ගන්නවා R 10 ඍණ 578.94 57යි 89.40. දැන් මේ සුළු කිරීම ටිකක් දීර්ඝව යනවා දරුවෝ. හරි දීර්ඝව යනවා. ඉතින් අපි මේ දීර්ඝව යද්දී කැල්කියුලේටර් එකත් මනාව පාවිච්චි කරලා අපි ඉතින් ගැටලු විසඳන්න සිද්ධ වෙනවා. දාහයෙන් අඩු කරනවා 578.94යි
421.06 R මම මේකෙන් මේක බෙදනවා 57යි 89.40 බෙදනවා 421.06 සමානයි R 57.89.40 බෙදනවා 421.06 1374.958යි මම මේ ගන්නම් 1374.96යි කියලා 1374.96යි 1374.96යි ඕම් කියලා මම වට යන්න R හරි දැන් ඔන්න මම හොයාගත්තා මෙන්න මේ R ගේ අගය දැන් මම මේ R තිබ්බේ කොහෙද පුතේ හරි මේ R නෙමෙයි මේක RBC RBC මෙන්න මේක තමයි R දැන් අපි මෙන්න මේ R ගියගේ හෙව්වා 1374.96යි කියලා මෙන්න මේ R ගියගේ හෙව්වා 1374.96යි කියලා හරි මේ අතරම අපි මේ ගත්තේ R BC කියන එක BC කියන එක තමයි මම මේ හෙව්වේ හරි ඕම්ලු ඔන්න මේකත් හෙව්වා හරි දැන් මෙන්න මෙයාගේ අපි හෙව්වා right අපිට ඕන මෙන්න මේ උත්තරේ උත්තරේ හරිද කියලා බලන්නත් පුළුවන් නේ මෙන්න මේ උත්තරේ හරිද කියලා බලන්නත් පුළුවන් නේ මේ උත්තරේ හරිද කියලා බලන්න පුළුවන් අපි බලමු මෙන්න මෙහෙම කොහොමද බලන්න පුළුවන් ඔන්න බලන්න පුළුවන් මේ දෙන්නගේ මේ දෙන්නගේ සමක ප්‍රතිරෝධය අරගෙන මේ දෙන්නගේ සමක ප්‍රතිරෝධය අරගෙන ඊට පස්සේ ඕනනම් විභව බෙදුම දාලා චෙක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේක මම හිතන්නේ සුළු කිරීම ඉතාම දරුණු ලෙස දිග්ගැස්සේ. හරි දිග්ගැස්සේ දරුණු ලෙස. මම හිතට යන්න උත්සාහ කරන්නේ නැහැ.
හරි. දැන් එක්ස්වා y සම්බන්ධතාව ඉවත් කළහොත් v1 v2 පාඨාංග මොනවාද? හරි. ඒ කියන්නේ 10යි 10යි 900යි. හරියට මේ ටික දැන් ගැලවෙනවා. මේක xy දැන් මැකිලා යනවා. එතකොට මේක 10යි ඕම් මේක 10යි ඕම්. මෙතන තියෙන්නේ 900යි ඕම්. මෙතන තියෙන්නේ 1374.9. 1374.96. මේක වෝල්ට් මීටරේ V1 මේක V2. දැන් මෙන්න මේ සම්බන්ධය ගැලවිලා තියෙන්නේ. මේ දෙක වෙන වෙනම ප්‍රතිරෝධ දෙකක් විදිහට ක්‍රියාත්මක වෙනවා. එතකොට මෙන්න මේ දෙකලවරේ මේක වෝල්ට් 100යි. මේක වෝල්ට් 100යි. එතකොට අපි මෙන්න මේ දෙක කෙලවරේ දැන් මෙතන ගත්තොත් එහෙනම් මේ දෙන්න ගත්තොත් මෙතන ඉඳලා මෙතනටත් 100යි වෝල්ට්. නේද? මෙතන ඉඳලා මෙතනටත් අපි ගත්තොත් මේකත් 100යි වෝල්ට්. එතකොට මට මේ V1 V2 හොයන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි මේ V1 V2 මට හොයන්න පුළුවන් පුතේ විභව බෙදමේ. දෙවෙනි ආකාරය මේ දෙකේ සමකය අරගෙන ඒකට මට V සමානයි IR දාලා එහෙම යන්නත් පුළුවන්. හරි? මම ඉස්සෙල්ලාම මෙන්න මෙහෙම කරනවා. මේ දෙන්න අතර විභවය මේ ලක්ෂයේ සහ මේ ලක්ෂය ගත්තාම මේ දෙන්න අතර විභවාන්තරය 10යි වෝල්ට් නෙවෙයි 100යි වෝල්ට් නේ. 100යි වෝල්ට්. විභව බෙදුම දාලා මම මේ අගය හොයන්නම් බලන්න. නවසීයයි 1374.9. බලන්න මේ ගන්න පුළුවන්ද කියලා.
මේ දෙන අතර මුළු විභවාන්තරය 100යි වෝල්ට්. V1 සමානයි මේ දෙනගේ එකතුව ඉරවුට මේ ප්‍රතිරෝධ දෙකේ මේ එකතුව දැම්මා ඉර යට මම ඉර උඩ දානවා. දැන් මට V1 අවශ්‍ය. V1 ගේ ප්‍රතිරෝධය වැඩි කරනවා. මෙන්න මේ මුළු මේ දෙන්නයි ඉන්නේ. දෙන්නටම අයත් මුළු විභවය 100යි. එහෙනම් V1 එනවා 9යි 1 2 3 4 බෙදීම 900 දන 1374.9 9යි 6 හරි. දැන් ඔබ විභව බෙදුම කෙනෙක් හොඳින්ම දන්නවා. මම එකතු කරනවා 900ට 1374.9 900ට එකතු කරනවා 1374.9 2274.9 එනක් බලමු 90000 බෙදමු 2274.9 අපිට එනවා 39.56 වෝල්ට් V1. මේ විදිහට මම V2 හොයන්නම්. V2 ගිය මට පුළුවන් ඉර යට එනවා මෙන්න මේ ප්‍රතිරෝධ දෙකේ එකතුව 900 දන 1374.9 900 දන 1374.9 V දෙකට අදාළ විභවාන්තරය 1374.96 වැඩි කිරීම 100 මේ දෙන එකතුව V දෙකට අදාළ ප්‍රතිරෝධය 100 මේ විභව බෙදුම් දානය වහම ඔබට පැහැදිලි නැත්තම් පුරුදු නැත්තම් පුතේ කරුණාකරලා ඔබට මම ධාරා විද්‍යුතයේ 9.1 පාඩම යටතේ මේ ඔක්කොම මම කියලා දුන්නා. එහෙනම් මේකෙන් මේක වැඩි කරාම V2 සමානයි 1374යි මේ 100 මේක වැඩි කරාම දශම ස්ථාන දෙක මෙහෙම පයින්නවා. අපිට මේ දිනක එකතුව 2274 මේ දිනක එකතුව ඉස්සරලා එකතුව මෙන්නේ 2274.96 අපි නම් බලමු මේ දෙන බෙදලා
1394යි 96 බෙදන්ඩ 22යි 74යි 4යි එනවා 60.438යි මම මේක වට එනවා 60.44යි කියලා. වෝල්ට්. දැන් මේ උත්තර දෙක මට හරිද කියලා පරීක්ෂා කරන්න පුළුවන්. මට මේ දෙන්න එකතු කරා නම් දරුවනේ. එකතු කරා නම් මට එනවා කෙලින්ම 100යි වෝල්ට්. එහෙනම් මගේ පිළිතුර නිවැරදි. හරි. මේක විදිහ. හරි. දැන් දරුවනේ මේ මම විභව බෙදුමක් දාලා බැලුවොත්. දැන් මට මෙන්න මේකම තව කරන්න පුළුවන් විදිහක් තියෙනවා. හරි. මට මේක හදන්න පුළුවන් තව ක්‍රමයක් තියෙනවා. නවසීයෝ 1374.9. එක්දාස් දැන් මෙන්න මෙයාගේ දෙකලවර විභවාන්තරය 100යි වෝල්ට්. මම මේ දෙන්නගේ සමකය ගන්නවා. දැන් මේ දෙන්න ශ්‍රේණිගතයිනේ පුතේ. ශ්‍රේණිගතයි නම් මේ දෙන්නගේ ධාරාව මම I1 කියලා ගත්තොත් මේකත් I1 කියලා ගත්තොත් මේ දෙන්න ශ්‍රේණිගත නම් මොකද්ද පොදු වෙන්නේ? I පොදුයි. බෙදෙන්නේ මොකද්ද? V. එහෙනම් ශ්‍රේණිගත නිසා වුණ I පොදුයි කියලා ගත්තා. මෙයාගේ මම බෙදනවා V. මේක V1 මේක V2. එතකොට මම ඉස්සරනම් මේ දෙන්නගේ සමකය ගන්නවා. මේ දෙන්නගේ සමක ප්‍රතිරෝධය ගත්තාම මට එනවා සමකය නම් මේ දෙන්නගේ ශ්‍රේණිගතන එකතු කරන්න තියෙන්නේ 900 ධන 1374.96 1374.96 වරදුනා නේද? එක්දාස් 374.96 ධන 900 2274.96. එතකොට මෙන්න මෙයාගේ දෙකලවරට අයිති විභවාන්තරය 100යි වෝල්ට්.
නේ. එතකොට මේක හරහා ගලනවා ධාරාව I1. මේ හරහා ගලනවා ධාරාව I1. එතකොට මේ දෙකලවර විභවාන්තරය 100යි ප්‍රතිරෝධය මෙච්චරයි ධාරාව I1. මේ ශ්‍රේණිගත වෙලාවේ මේ දෙන්නගේ I පොදු වෙනවානේ. I පොදු වෙනවාගේ සමකයේ I සහ මේ දෙන්නගේ Iත් සමානයි ශ්‍රේණිගත නම්. එතකොට මට පුළුවන් මෙතනට V සමානයි IR දාන්න. මට මෙන්න මේ ප්‍රතිරෝධයට මට පුළුවන් V සමානයි IR දාන්න. වේගයගේ 100 සමානයි I ගියගේ I1 වතාවක් R ගියගේ V සමානයි IR 2274.96. එහෙනම් අපි 100 බෙදනවා 2274.96 මට එනවා 0.004යි 3.95ක්. මම මේ ගන්නම් 0.004යි 3.95 කියලා. 0.004යි 3.95. නමේ පහයි. ඔහොම ගන්නකො මම අයිවා. හරි. එතකොට මම මෙන්න මේ දෙන්නගේ I1 හොයාගත්තා. ඔන්න I1 හොයාගත්තා. එතකොට මට මෙන්න මෙතන දාන්න පුළුවන්. මෙන්න මෙයාගේ I1 ගියාගේ අපි දන්නවා ඔන්න. I1 ගියාගේ දන්නා මම මෙතනට 900යි ඔහොමට V සමානයි IR දානවා. මම මෙන්න මේ 900 ඕම් ප්‍රතිරෝධයට V සමානයි IR දානවා. මේකේ V ගියාගේ V1 සමානයි I ගියාගේ බිඳුවයි දශම බිඳුවයි 4යි 3.95යි බිඳුව දශම බිඳුව 4යි 3.95 වැඩි කිරීම 900 බිඳුව දශම බිඳුව 4යි 3.95 බිඳුව දශම බිඳුව 4යි 3.95 වැඩි කිරීම 900 39.5 කියලා එනවා. ඉස්සල්ලා එක කීයද අපි බබද මේ 39.56යි නේ. මම මෙන්න මේ ප්‍රතිරෝධයට 1374.96ට V සමානයි IR යොදමනවා. V ගියාගේ V2 සමානයි I ගියාගේ අව 0.04යි 3.95
බිඳුවයි දශම බිඳුවයි හතරයි තුනයි නමයයි පහ මේ තිනයි ආර් ගියගේ 1374 1374.9 අපිට මේ දෙන්නව වැඩි කරලා බලමු පුතේ V2 ගියගේ කීය දෙන්නේ කියලා බිඳුවයි දශම බිඳුවයි හතරයි තුනයි නමයයි පහ වැඩි කිරීම 1374.96 60.429යි මේක අපිට ලියන්න පුළුවන් 60.439 කියලා මේක ලියන්න පුළුවන් අපිට 39.5යි 6යි කියලා ආසන්න විදියට රයිට් මේ දෙක එකතු කරලා බලද්දී අපිට V1 සහ V2 එකතු කරද්දී අපිට ආසන්න විදියට වෝල්ට් 100 එනවා හරි එතකොට දරුවනේ ඔබ දැන් මේ ගැටලුව තනියම උත්සාහ කරන්න හරි රයිට් ඔබ හොඳින් මතක තියාගන්න යුතු දෙයක් තියෙනවා පළවෙනි දේ තමයි හිතන්නකෝ ශ්‍රේණිගත ප්‍රතිරෝධ පද්ධතිය මෙහෙම තියෙනවා නම් මෙයාගේ අපි සාකච්ඡා කරා I පොදු වෙනවා මේක R1 R2 R3 කියමු එතකොට I පොදු වෙනවා V බෙදෙනවා අපි මෙයාගේ සමකය ගත්තොත් R සමකය ගත්තොත් මේකේ ධාරාවත් I මේකේ ධාරාවත් I මෙයාගේ දෙකලවර විභවාන්තරය V නම් V සමානයි V1 ධන V2 ධන V3 R සමක සමානයි R1 ධන R2 ධන R3 මේ සමකයේ I සහ මෙන්න මේ එක එක ප්‍රතිරෝධය හරහා ගලාගෙන යන I කියන කට්ටිය සමානයි ශ්‍රේණිගත සම්බන්ධයේදී. හරි. එතකොට සමාන්තරගත සම්බන්ධයකදී මෙම සමාන්තරගත සම්බන්ධයකදී පුතේ මේක V නම් මේක V එතකොට මම මේකේ සමකය ගත්තොත් මම මෙන්න මේ ප්‍රතිරෝධ ටිකේ
මෙන්න මේ ප්‍රතිරෝධකයේ සමකය ගත්තොත් මෙයාගේ වීත් මෙන්න මේ තිබ්බ වීම තමයි. හැබැයි අයිගයාගේ අයිගයාගේ වෙන්නේ I1 ධන I2 ධන I3යි එකයට R සමක සමානයි එකයට R1 ධන එකයට R2 ධන එකයට R3 හරි. එතකොට සමකයේ විභවාන්තරය තමයි මේක සහ කෝෂයේ විභවාන්තරය වෙන්නේ. මේ සමකයේ විභවාන්තරය වුණා නම් ඒකම තමයි මේක වෙන්නේ. හරි. එතකොට දරුවනේ අපි ගත්තොත් එහෙම මෙන්න මේ සම්බන්ධය ගැලවුණාට පස්සේ මේ දෙන්න ස්වාධීනව ක්‍රියා කරන ප්‍රතිරෝධ දෙකක් විදිහට. ස්වාධීනව ප්‍රතිරෝධයක් විදිහට ක්‍රියාත්මක වෙලා තමන්ගේ ප්‍රතිරෝධයට අදාළ විභවය තමයි පෙන්වන්නේ. එතකොට මේ අගයන් දෙක නෙවෙයි පෙන්වන්නේ. පැහැදිලිද? එතකොට අපිට මේ අගයන් වෙනස් වෙන එක නවත්තන්න අවශ්‍ය නම් මේවට ටිකක් ලොකු ප්‍රතිරෝධ නිකන් මෙගා ඕම් ගණේවත් ප්‍රතිරෝධයක් සහිත වෝල්ට්මීටර් පාවිච්චි කරා නම් ගොඩක් හොඳයි. හැබැයි ඇමීටරයක් පාවිච්චි කරනවා නම් හැකිතාක් මොකද වෙන්න ඕනේ? ප්‍රතිරෝධය අඩු වෙන්න ඕනේ. වෝල්ට්මීටර වල හැකිතාක් ප්‍රතිරෝධ වැඩි වෙන්න ඕනේ. හරි. එහෙනම් දරුවනේ අපි මීළඟ වීඩියෝ එක යොමු. තවදුරටත් මෙවැනි ගැටලු සාකච්ඡා කිරීම සඳහා